Machang Ceylonians. ඔයාගේ garden එකට අලුත් පෙනුමක් ගන්න දැන් කාලේ හරිද. එහෙනම් garden එක creative විදිහට වෙනස් කරගන්න මේ අදහස් ඔබත් එක්ක බෙදාගන්නේ උද්‍යාන අලංකරණ ශිල්පී ඉසුරු ජයවර්ධන මේ daily talk segment එක. අපි හැමෝම කැමති ලස්සන ගෙවත් එකට හිමිකම් කියන්න. හැබැයි අපි ගොඩාක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ ගෙවත්තේ ඉඩකඩ නොමැතිකම. හැබැයි තමන්ට උවමනාව තියෙනවා නම් නිර්මාණශීලී ඇහැක් තියෙනවා නම් ඕනෑම කුඩා ඉඩ ප්‍රමාණයක ලස්සන නිර්මාණයක් කරන්න පුළුවන් හැකියාව අපි ඕන කෙනෙක්ට තියෙනවා. අපි ගෙවත්තක් නිර්මාණය කරගන්න කලින් අපිට පැහැදිලි අදහසක් තියෙන්න ඕන ගෙවත්ත අවසානයේදී කොහොමද තියෙන්නේ කියලා. ඒ සඳහා ඔයගොල්ලන්ට තියෙන්න ඕන පැහැදිලි සැලැස්මක්. ඒ සැලැස්ම ඔයගොල්ලන්ට මුණත් ඇඳගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබගේ අවශ්‍යතාවයේ පරිදි ඔයගොල්ලන්ට පුළුවන් ශාස්ත්‍රීය ප්‍රවීණයෙකු ලවා ඔයගොල්ලන්ගේ ඒ සැලැස්ම ඇඳගන්න. ඔබගේ ගෙවත්ත සැලසුම්කරණය කිරීමේදී ඔබ සැලකිලිමත් විය යුතු කරුණු කිහිපයක්ම තියෙනවා. පළමු කාරණාව තමයි භූමි ප්‍රමාණය. ඒ වගේම තමයි දෙවෙනි කාරණාව ඔයගොල්ලන්ගේ ගෙවත්තට යොදා ගැනීමට හිතාගෙන ඉන්න ගස් වර්ග. සමහර විට ඔයගොල්ලොන් දැකලා ඇති තවත් ගෙවත්තක තියෙන ලස්සන පැල වර්ග ඔබගේ ගෙවත්තට එවැනි පැල ගෙනල්ලා ඉඳන්න. සමහර විට ඒ පැල ඔයගොල්ලොන්ගේ ගෙවත්තට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා අපිට ඒ ගැන දෙපාරක් හිතන්න වෙනවා. ඔයාගේ උද්‍යානයේ සැලසුම්කරණය කිරීමේදී ඔයාට තියෙන්න ඕන පූර්ණ සැලසුමක් වැසි ජලය පිට කිරීම සම්බන්ධව. ඔයාට පුළුවන් වැසි ජලය බැස යාමට භූගත නල පද්ධතියක් සකස් කරන්න. එහෙමත් නැත්නම් තරමක් බෑවුම් සහිතව ඔබගේ භූමිය සකස් කරගන්න. ඔයගොල්ලන්ට පුළුවන් කාණු පද්ධතියක් සකසා ගන්න. ඔබගේ ගෙවත්ත ඉතාමත් දැඩි ලෙස හිරු රශ්මිය වැටෙන තැනද නැතිනම් මද ලෙස හිරු රශ්මිය වැටෙන තැනද එහෙමත් නැතිනම් අඳුරු ස්වභාවයක් ගන්නවාද අපි ඒ පාරිසරික තත්ත්වයන් වලට ගැලපෙන පරිදි තමයි ඔබගේ නිවසට පැළ තෝරාගත යුත්තේ. ඔබගේ ගෙවත්ත විශාල කර පෙන්වීමට අවශ්‍ය නම් ඒවාට අවශ්‍ය ක්‍රමෝපායන්ද තියෙනවා. තනකොළ ඇතිරීම, ඒ වගේම පෙබල්ස්, ඉන්ටර්ලොක් ගල් ඇතිරීම මගින් ඔබට පුළුවන් ඔබගේ ගෙවත්ත විශාල කර පෙන්වන්න. තනකොළ ඇතිරීමේදී අපි හිතන්න ඕන තවත් දෙයක් තමයි අපි නිතරම යන්නේන තැනක් නම්, පෑගෙන තැනක් නම් තනකොළවල වර්ධනයේට එය ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක निराකරණය කරගන්න පුළුවන් අපිට වෝකින් පාත් එකක් යෙදීම මගින්. එතකොට තනකොළ වර්ධනයේට කිසිම බාධාවක් වෙන්නෙත් නැහැ. තමන්ගේ උද්‍යානයේ තවත් අලංකාරයක් එකතු වීමක් පමණයි එතනින් සිද්ධ වෙන්නේ. ඔබගේ උද්‍යානයේ අලංකාරයට හානි වන පරිදි යම් දේවල් ඔබගේ උද්‍යානයේ තියෙනවා නම් අපි හිතමු පැරණි ළිඳක්. ඒ පැරණි ළිඳ අපිට ආවරණය කරගන්න පුළුවන් ලස්සන ශාක යෙදීම මගින්. ඔයාලා කැමති පැතිරෙන ගස් වර්ග ගොඩක් ඇති. හැබැයි ඒක ඔයාලගේ ගෙදරට, ගෙවත්තට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි අපිට මෙහෙම දෙයක් කරන්නත් පුළුවන්. ඒවා කුඩා කාල සිටම බඳුන්ගත කරලා හදාගන්න පුළුවන්. හිතන්නකෝ ඔයගොල්ලෝ කැමති අඹ පැලයක් ඉඳන්න. ඔයගොල්ලෝ කැමති ඉක්මනට එහි පළදාව ගන්න. ඔයගොල්ලන්ට පුළුවන් බඳුන්ගත ක්‍රමයට පැලය සිටුවීම. හැබැයි ඔයාලට මෙහෙම වාසියකුත් තියෙනවා. පොඩි අවාසියකුත් තියෙනවා. බඳුන්ගත ක්‍රමයට අඹ පැලයක් සිටුවීමේදී පළදාව ලබා ගන්න පුළුවන් බිම ඉන්දන අඹ පැලයකට වඩා ඉක්මනට. බිම ඉන්දන අඹ පැලයක් මුල් දුවන ප්‍රමාණය වැඩි. ඒ වගේම ශාකයේ වර්ධන ප්‍රමාණයත් වැඩි. උද්‍යානයක් ලස්සන කරන්න පුළුවන් පැල වර්ග වලින්ම විතරක් නෙමෙයි. ඔයාලට පුළුවන් ලස්සන ගල් වර්ග, කළු ගල් වර්ග, කබොක් ගල් වර්ග, ඒ වගේම ඔයාලට පුළුවන් ගෙදර අයට නිදහසේ කතා කර ඉන්න විවිධ බංකු, ලස්සන හදපු සිමෙන්තියෙන් හෝ යකඩ වලින් හදපු බංකු වර්ග ඔබට වෙළඳපොලේ ඕනෑ තරම් විවිධ හැඩතල වලින් මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ලස්සන කෘතිම දියඇලි, කෘතිම සතුන් වගේ දේවල් මගින් ඔබට ඔබගේ උද්‍යානය අලංකාර කරගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ ගෙදර උද්‍යානයේ භූමිය වෙන් කර ගැනීමට අවශ්‍යතාවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ලස්සන පැල වර්ග වලින් වැටියක් වගේ හදාගන්න. ඒකට ඔයාලට යොදා ගන්න පුළුවන් ක්‍රිස්ටිනා, ඊට පස්සේ ලොරන්ස්, ඇටේරියා සහ බොහෝ වර්ග රාශියක් ඔයාලට තියෙනවා. ඒ වගේ වැටියකට සකසා ගන්නවා නම් දහවල් කාලයේ මෙන්ම රාත්‍රී කාලයේදීද ඔබගේ උද්‍යානයේ ලස්සන දෙගුණ තෙගුණ කරගන්න පුළුවන් ශාකවලට ස්පොට් ලයිට් යෙදීම මගින්. හැමෝටම ගෙවත්තක් නැති වෙන්න පුළුවන්. සමහර විට ඔබ මහල් නිවාසයක ජීවත් වෙනවා වෙන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට සිත් ඇවුල් ඇති කරගන්න කිසිම දෙයක් නැහැ. ඔයාට පොඩි ඉඩක් තිබුණාට කමක් නැහැ. ඔයාට අලුත් අදහස් තියෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ පොඩි ඉඩත් ලස්සන තැනක් කරගන්න.
Subscribe now and press the bell icon. Never miss an update.